YouTube වීඩියෝ කරන්න DSLR කැමරාවක් ගත්තත් හොඳයි වගේ. Welcome to Drone Man YouTube channel. අද අපි unbox කරන්න යන්නේ මගේ අලුත්ම DSLR කැමරා එක. Canon EOS 800D. බලමු අපි කැමරා එක unbox කරලා. හරි අපි box එක open කරලා බලමු මොනවද දැන් මේ package එකත් එක්ක අපිට හම්බෙන්නේ. මුලින්ම අපිට බලා ගන්න පුළුවන් උඩින්ම තියෙන Canon warranty card එක කැමරාවට සහ body කැමරා body එකට සහ lens එකට වෙන වෙනම. ඊළඟට අපිට දකින්න පුළුවන් Canon 800D user manual එක. මේකේ හැම step එකක්ම තියෙනවා කැමරාව කොහොමද පාවිච්චි කරන්න ඕනේ කියලා. ඒක ගොඩක් ඕගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙයි. ඊළඟට අපිට මුලින්ම බලන්න පුළුවන් Canon next strap එක. ඊළඟට මේ තියෙන්නේ Canon battery එක අපි කැමරාවට පාවිච්චි කරන. ඊළඟට තියෙනවා power cable එක සහ battery charger එක. මේ තියෙන්නේ අපිට බලා ගන්න පුළුවන් කැමරා බොඩි එක Canon 800D කැමරා එක. Canon EOS 800D ගොඩක් ප්‍රමාණයෙන් විශාලත් නෑ කැමරා එක. මේ විදිහට තමයි ඒකේ buttons බලා ගන්න පුළුවන් අපිට. තියෙන විදිය ගොඩක් සැහැල්ලුයි කැමරා එක. මේ තියෙන අපේ කැමරා lens එක prime lens එක 18-55mm prime lens එක. Autofocus manual focus කියලා button එක අපිට switch කරන්න පුළුවන් මේකේ lens එක පාවිච්චි කරනකොට. මේ තමයි Canon EOS 800D unbox කරද්දී අපිට ලැබිච්ච දේවල් ටික. අද අපි unbox කරේ මගේ අලුත්ම DSLR කැමරා එක Canon EOS 800D. මේකේ features මම පල්ලෙහා description එකේ දාන්න. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ වගේ අලුත් වීඩියෝ එකකින් ආයිත් හමු වෙමු. සුබ දවසක්.